මේ තියෙන්නේ Samsung සමාගම අලුතෙන්ම රිලීස් කරපු S24 කියන මොබයිල් එක. ඔව් ඔයා හිතුවා හරි මේක හරියටම S23 මොබයිල් එකට සමානයි. ඒත් මේගොල්ලෝ මේකට පුදුම හිතෙන අප්ඩේට්ස් ගොඩක් එකතු කරලා තියෙනවා. මුලින්ම අපි බලමු මොනවද මේ Samsung සමාගම S24 මොබයිල් සීරීස් එකට එකතු කරලා තියෙන අලුත්ම අප්ඩේට්ස් කියලා. Circle to search. මෙතනදී ඔයගොල්ලන්ට පුළුවන් මොකක් හරි ෆොටෝ එකක් කැප්චර් කරපු ෆොටෝ එකේ තියෙන මොනවා හරි ඔබ්ජෙක්ට් එකක් මෙන්න මේ විදිහට රවුන්ඩ් කරලා ඒ ඔබ්ජෙක්ට් එකට අදාළව ලොකු විස්තරයක් තප්පර කිහිපයක් ඇතුළත හොයාගන්න පුළුවන්කම තියෙනවා මේ S24 මොබයිල් එක හරහා. ඒ විතරක් නෙමෙයි. ඒ ඔබ්ජෙක්ට් එකට අදාළව Google search කරලා ඔයා කැමතිම ප්‍රොඩක්ට් ලේසියෙන්ම buy කරන්නත් හැකියාව තියෙනවා මෙන්න මේ ෆීචර් එක හරහා. With live translate, I can speak a ඉතින් මේක තමයි මේ මොබයිල් එකේ මම දැකපු කූල්ම ෆීචර් එක. මෙතනදී ඔයාලා වෙන භාෂාවක් දන්න කෙනෙකුට කෝල් එකක් හරි ටෙක්ස්ට් මෙසේජ් එකක් හරි යවද්දි ඒක අපිට වෙන ලැන්ග්වේජ් එකකට ලයිව් ට්‍රාන්ස්ලේට් කරන්න පුළුවන් වෙනවා. ඒ කියන්නේ ඔයාලා සිංහල භාෂාවෙන් කතා කරන දෙයක් එහා පැත්තේ ඉන්න සිංහල භාෂාව නොදන්න ජපන් භාෂාව විතරක් දන්න ඔයාගේ යාළුවට තප්පර කිහිපයක් ඇතුළත ඔයාගේම කටහඬින් ජපන් භාෂාවෙන් අහන්න සලස්වනවා. ඉතින් මෙතනදී දැනනපත් අපිට තියෙන භාෂා අතර බැරිය එක මේ S24 Ultra මොබයිල් එකේ එලි දැක්වීමත් එක්ක තරමක් දුරකට ලිහිල් වීමක් සිද්ධ වෙයි කියලා බලාපොරොත්තු වෙන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි මේ වෙනකොට ප්‍රධාන භාෂා 13කින් විතරයි මේකේ ට්‍රාන්ස්ලේෂන් සිද්ධ වෙන්නේ. ඉතින් අපි බලාපොරොත්තු වෙමු ඉතුරු වසර කිහිපය තුළ සිංහල භාෂාවත් ලයිව් ට්‍රාන්ස්ලේට් කරන්න පුළුවන්කම හම්බ වෙයි කියලා. This is the Ultra's new processor, Stuart. With our fastest NPU for S24 මොබයිල් එකේ තියෙන ප්‍රොසෙසර් එක ගැන කතා කළොත් ඉතාමත් ඉහළ මට්ටමකට වැඩි දියුණු කරලා තියෙන Snapdragon 8 Gen 3 කියන AI ප්‍රොසෙසර් එක තමයි මේකට Samsung සමාගම ඇඩ් කරලා තියෙන්නේ. ඉතින් මේ ප්‍රොසෙසර් එක හින්දා ඉතාමත් උසස් මට්ටමේ ග්‍රැෆික් තියෙන ගේම් හරිම ස්මූත්ලි ප්ලේ කරන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම ඔයා එක දිගට ගේම් එකක් ප්ලේ කරද්දි කිසිම ෆ්‍රේම් ඩ්‍රොප් වීමක් වගේම ලැග් වීමක් නොවි ප්ලේ කරන ගේම් එක ස්මූත්ලි ප්ලේ කරගන්න මෙන්න මේ විදිහේ වේබර් චැම්බර් එකක් මේ මොබයිල් එකට Samsung සමාගම විසින් ඇඩ් කරලා තියෙනවා. ඉතින් මේකෙන් මොබයිල් එක ඇතුලේ තියෙන උෂ්ණත්වය සෑහෙන දුරකට අඩු කරලා මොබයිල් එක ඇතුලේ කූල් එක මේන්ටේන් කරනවා කියලා තමයි Samsung සමාගම සඳහන් කරන්නේ. Cause it's design time. Apple iPhone 15 එකේ බොඩි ඩිසයින් එක ටයිටේනියම් වලින් ඩිසයින් කරලා තියෙන හින්දා Samsung සමාගමත් S24 මොබයිල් එකේ මොබයිල් ෆ්‍රේම් එක ටයිටේනියම් වලින් ඩිසයින් කරන්න සමත් වෙලා තියෙනවා. ඒ වගේම Corning Gorilla Glass Armor කියන ස්ක්‍රීන් ග්ලාස් එක ඇඩ් කරලා තියෙනවා ස්ක්‍රීන් එකේ තියෙන ඩියුරබිලිටි එක තව ටිකක් වැඩි කරගන්න. Camera. ඉතින් මේකේ 200 megapixel මේන් කැමරා එකත් එක්ක 5x දක්වා ඔප්ටිකල් zoom කරන්න පුළුවන් 50 megapixel කැමරා එකක් බලා ගන්න පුළුවන් වෙනවා. ඒ විතරක් නෙමෙයි 10 megapixel 3x දක්වා ඔප්ටිකල් zoom කරන්න පුළුවන් කැමරා එකකුත් 12 megapixel ultra wide කැමරා එකකුත් මොබයිල් එකේ back side එකේ අපිට බලා ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම front කැමරා එක සුපුරුදු 12 megapixel වලින් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් අපි මේ කැමරා එකෙන් ගන්න ෆොටෝස් AI processing එකකින් ෆොටෝස් වල තියෙන quality එක ගොඩක් improve කරලා තමයි අපිට deliver කරන්නේ. ඒක හින්දා අපිට 5x දක්වා zoom කරලා ගන්න ෆොටෝස් high quality capture කරන්න පුළුවන් වෙනවා. ඉතින් මෙන්න මේ මම කතා කරපු main updates ටිකත් එක්ක මිලියම්පියර් 5000ක capacity එකක් තියෙන powerful battery එකක්. ඒ වගේම අපිට මේකත් S24, S24 Plus, S24 Ultra විදිහට 12GB RAM එකකුත් එක්ක 1TB storage එකක් තියෙන S24 Ultra mobile එකක් දක්වා අවසාන වශයෙන් මිලදී ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් එන්නේ විදිහේ hot news ටිකක් තමයි අපිට S24 mobile series එක ඇතුලේ mainly බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් වීඩියෝ එක හොඳ නම් subscribe කරන්න channel එක. ඒ වගේම අදහස් තියෙනවා නම් පල්ලෙහා comment section එකේ අනිවාර්යයෙන්ම comment කරන්න. එහෙනම් අතර ගිහින් එන්න තවත් දවසක මේ වගේම වීඩියෝ එකකින් හම්බෙනකන් ඔයාලා හැම කෙනෙක්ටම ජය වේවා. I'm about to fade away, cause every time I wake up I feel like it's Monday. Something's going wrong with all the chemicals up in my brain. All of a sudden I don't look at anything the same way. Gotta build up of my thoughts sitting in an ashtray. I'm sorry that I'm so inconvenient, okay. Just let me be me and I'll stay out of your way. I can see the way you